සුබදවසක්. සිටුවර ඩ්‍රැකියුලා ලෝක සාහිත්‍යයේ බිහි වූ සුප්‍රසිද්ධ චරිතයක් ලෙස හැඳින්වීම අතිශයින්ම නිවැරදි. ඩ්‍රැකියුලා නවකතාව හරහා පාඨක සිත් රාශීන් පුරවාලු වැම්පයර්වරු කෙටි කාලයකින් සිනමා ලෝකයද ආක්‍රමණය කළේ රසික සිත් අමන්තානන්දයට පත් කරමිනුයි. නමුත් අද අපි සාකච්ඡා කිරීමට සූදානම් වන්නේ සැබෑ ලෝකයේ ජීවත් වූ ලේ පිපාසිත ඩ්‍රැකියුලා කෙනෙකු පිළිබඳවයි. විශේෂයෙන් මේ වීඩියෝව පළ කරන දිනය වන දෙසැම්බර් 26 වන දිනට මේ බිහිසුණු පුද්ගලයා මියගොස් වසර 43ක් පිරෙනු ලබනවා. නමුත් තවමත් ඔහු වැපිරූ භීතිය ලෝකෙන් තුරන්ව ගොස් නැහැ. එසේනම් එකතු වන්න අප සමග. මේ දිගහැරෙන්නේ මෙතෙක් ඔබ නොඇසූ සැක්‍රමැන්ටෝ නගරයේ වැම්පයර්වරයාගේ කතාවයි. දිනය වර්ෂ 1977 වසරේ දෙසැම්බර් මස 29 වනදා ඇමරිකාවේ සැක්‍රමැන්ටෝ නගරයේ හදිසි වෙඩි තැබීමක් සිදු වුණා. අවුරුදු 51ක ඉංජිනේරුවෙකු ඇම්බ්‍රෝස් ග්‍රිෆින් සුපිරි වෙළඳසැලක් අසලදී වෙඩි තබා මරා දමා තිබුණේ ඔහුගේ මෝටර් රථය තුලදී. ඝාතකයා පලා ගොස් තිබූ අතර පරීක්ෂකයන්ට ඝාතකයාව හෝ ඝාතනයට හේතුවක් සොයා ගැනීමට නොහැකි වුණා. නැවතත් ඊළඟ වසරේ එනම් 1978 වසරේ ජනවාරි මාස 23 වන දින තවත් බිහිසුණු ඝාතනයක් පිළිබඳව පොලිස් නිලධාරීන්ට ආරංචි වුණා. මියගොස් තිබුණේ මාස 3ක ගැබිනියක්ව සිටි වයස අවුරුදු 22ක් වූ තෙරේසා වොලිනොයි. ඝාතකයා විසින් තෙරේසා හට තෙවරක් වෙඩි තබා තිබූ අතර ඝාතකයා විසින් ඇයගේ සිරුර විකෘති කොට තිබුණේ ඉතා ක්‍රූර අන්දමටයි. ඇයගේ ප්ලීහාව හා බඩවැල් කොටස් ඝාතකයා විසින් එළියට ගෙන තිබූ අතර පෙනහළු අග්න්‍යාශය සහ අක්මාව වෙන්වන ආකාරයට පිහි පහරවල් රැසක් එල්ල කොට තිබුණා. එමෙන්ම ඇයගේ වම් පියයුරු පුඩුව කපා දමා තිබූ අතර ඝාතකයා විසින් ඇයව දූෂණය කොට තිබුණා. එමෙන්ම ඝාතකයා විසින් ඇයගේ මුඛයේ සුනක මල පහ පුරවා දමා තිබූ අතර තමා මේ ගනුදෙනු කිරීමට සූදානම් වන්නේ බිහිසුණු කාම විකෘතිකයෙක් සමග බව පරීක්ෂකයන් හට වැටහී ගියා. ඊට අමතරව එහිදී තවත් බිහිසුණු අනාවරණයක් හමු වූවා. ඒ තෙරේසාගේ සිරුර අසල සටහන්ව තිබූ ලේ වලින් නිර්මාණය වූ වෘත්තාකාර සටහනුයි. මුලින්ම රුධිරයෙන් සෑදුණු වෘත්ත පිළිබඳව පරීක්ෂකයන්ට අනුමාන කරගත නොහැකි වූවත් පසුව එය පැහැදිලි වුණා. එනම් ඝාතකයා විසින් මරා දමන ලද තෙරේසාගේ කපා දමන ලද පියයුරුවෙන් ලේ උරාපී තිබූ බවත් පසුව කෝප්පයට ලේ පුරවා නැවත ඒ රුධිරය පානය කර ඇති බවත් රුධිරය ගෑවුණු කෝප්පයේ අඩිය ඒ ආකාරයට සටහන්ව තිබුණු බව පරීක්ෂකයන් අනාවරණය කරගත්තා. තෙරේසාගේ බිහිසුණු ඝාතනයෙන් සැක්‍රමැන්ටෝ නගරය බීතියෙන් වෙලී ගියේ ලේ උරාබොන ඝාතකයාගේ මීළඟ ගොදුර කවුරුන් විය හැකිද යන කරුණ නිසයි. ඝාතකයා විසින් නැවත දින 4කට පසුව එනම් ජනවාරි මාස 27 වන දින 38 හැවිරිදි ඇවිලින් මිරෝත්ගේ නිවසට ඇතුළු වූවා. මුලින්ම ඝාතකයා විසින් නිවසේ සිටි මිරෝත්ගේ මිතුරෙකු ඩැනී මෙරිත්හාට වෙඩි තබා තිබූ අතර පසුව මිරෝත් හා ඇයගේ අවුරුදු 6ක් වයසති පුත්‍රයා වූ ජේසන් මිරෝත් හට ඥාති පුත්‍රයෙකු අවුරුදු 1.5ක් වයසති ඩේවිඩ් ෆෙරෙයිරා හටද වෙඩි තබනු ලැබුවා. ඉන්පසුව ඝාතකයා විසින් මරා දමන ලද මිරෝත්ගේ සිරුර විකෘති කරනු ලැබුවා. එය මීට දින 4කට පෙර මරා දමනු ලැබූ තෙරේසා වොලින්ගේ සිරුරට කර තිබූ හානි කිරීම් වලට අතිශයින්ම සමාන වූ අතර ඝාතකයා ඇයගේද රුධිරය පානය කර තිබුණා. පසුව තොටිල්ල තුලදී වෙඩි තබා මරා දමා
තිබූ ඩේවිඩ්ගේ සිරුර නිවසේ නාන කාමරයට ගෙන ගිය ඝාතකයා කුඩා දරුවාගේ හිස වෙන් කර තිබූ අතර නාන කාමරයේ බිත්ති ලෙයින් නැහැවී ගියේ මේ දරුණු අපරාධයේ සාහසිකකම පෙන්වමිනුයි. මේ බිහිසුණු සංහාරය වෙමින් පැවතියදී නිවසින් ඇසුණු කෑගැසීම් පිළිබඳව සැලකිලිමත් වූ අසල්වැසියෙක් මිරෝත්ගේ නිවසේ දොරට තට්ටු කළ අතර බියටපත් වූ ඝාතකයා මරා දැමූ කුඩා ඩේවිඩ්ගේ සිරුරද රැගෙන ඩැනී මෙරිට්ගේ මෝටර් රථයෙන් පලා යනු ලැබුවා. නිවසට ගිය අසල්වැසියා විසින් සිදුවී තිබූ සමූහ ඝාතනය දැක බියටපත් වී වහාම පොලිසියට දැනුම් දෙනු ලැබුවා. පොලිසිය විසින් වහාම පරීක්ෂණ ආරම්භ කළ අතර මිරෝත්ගේ සිරුර අසල රුධිරය තවරුණු සම්පූර්ණ අතල සටහනක්ද දක්නට ලැබුණු අතර මෙය ඝාතකයාගේ බව පරීක්ෂකයන් සොයාගත්තා. මිරෝත්ගේ නිවසට පැමිණි අමුත්තාගේ කට උත්තරය අනුව සැකසහිත පුද්ගලයෙකු පිළිබඳව පොලිසියට ඔත්තුවක් ලැබුණ නිසා පොලිසිය ඉක්මනින්ම සැකකරුගේ නිවස වෙත ගමන් කළා. පොලිසිය විසින් වහාම සැකකරුවන් අත්අඩංගුවට ගත් අතර ඔහුගේ නිවසින් තවත් බිහිසුණු අනාවරණයක් හමු වුණා. ඒ ඔහු විසින් කුඩා ඩේවිඩ්ගේ ඇතැම් සිරුරු කොටස් බ්ලෙන්ඩරයක් ආධාරයෙන් කැබලි කොට ඒවා ලේ සමග පානය කර තිබූ බවයි. කුඩා ඩේවිඩ්ගේ විකෘති කරන ලද ඉතුරු ශරීර කොටස් ඝාතකයා විසින් කාඩ්බෝඩ් පෙට්ටියක අසුරා සුපිරි වෙළඳ සලක් පිටුපස දමා ගොස් තිබියදී දින කීපයකට පසුව සොයාගනු ලැබුවා. රිචඩ් ට්‍රෙන්ටන් චේස් සමස්ත සැක්‍රමැන්ටෝ නගරයම භීතියට පත් කිරීමට සමත් වූ වැම්පයර් ඝාතකයා මේ ආකාරයට නීතියට හසු වනු ලැබුවා. වර්ෂ 1950 මැයි මාස 23 වන දින රිචඩ් උපත ලැබුවේ ඉතාම තද ගතිගුණ සහිත මව්පිය යුවලකට දාවයි. කුඩා කල සිටම දෙමාපියන්ගේ දැඩි නීතිරේදී හමුවේ හැදුණු රිචඩ් ළමාවියට එළඹීමත් සමගම මත්ද්‍රව්‍යවලට දැඩිව පැහිව්වා. රිචඩ් විසින් සුනකයන් පූසන් වැනි සතුන් මරා දමමින් ඔවුන්ගේ සිරුරු විකෘති කිරීමට පටන් ගත්තේ මේ කාලයේදී. ඔහු ඇමරිකන් රිවර් විද්‍යාලයට ඇතුළත් වුණු අතර එහිදී ඔහු මනෝවෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු කරනු ලැබූ අතර ඔහුගේ කාමර සගයන්ට රිචඩ්ගේ අමුතු හැසිරීම් දක්නට ලැබුණා. ඔහු අන් අය ඉදිරියේ නිර්වතින් හැසිරීමට පටන්ගත් අතර ඔහු එයින් ලිංගික තෘප්තියක් ලබනු ලැබුවා. මෙම තත්ත්වය එක්සිබිෂනිසම් එසේත් නැතිනම් ප්‍රදර්ශන කාමුකත්වය ලෙස මනෝවිද්‍යාව තුලදී හඳුන්වනු ලබනවා. මෙවැනි තත්ත්වයකදී පුද්ගලයන් කිසිදු සූදානමක් නැති අමුත්තන් හට තම ලිංගික අවයව පෙන්වීම හරහා ලිංගික තෘප්තියක් ලබන අතර සුවිශේෂී කරුණ වන්නේ මෙහිදී එම පුද්ගලයාට අදාළ පුද්ගලයන් සමග ලිංගිකව එකතු වීමට අවශ්‍ය නොවීමයි. ඊට අමතරව රිචඩ් හයිපොකොන්ඩ්‍රියා එනම් තමා දරුණු ලෙස රෝගාතුර වී ඇතැයි සිතන මානසික ආබාධ තත්ත්වයෙන් පෙළෙනු ලැබුවා. නැවතත් රිචඩ් කුකුලන් වැනි සතුන් ඝාතනය කරමින් ඔවුන්ගේ අමුමස් බඩවැල් හා ලේ ආහාරයට ගනු ලැබූ අතර ඔහු පවසා සිටියේ තමාගේ හදවත නතරවීම නවතා ගැනීම වෙනුවෙන් සතුන්ගේ රුධිරය පානය කළ යුතු බවයි. වර්ෂ 1973 වසරේ ඔහුව මානසික රෝහලකට ඇතුළත් කළ අතර ඔහු පවසා තිබුණේ තමාගේ හදවතේ පුපුෂීය දමනය යමෙකු විසින් සොරකම් කර ඇති බවයි. මෙලෙස ඔහුට හැඟෙන්නේ ඔහුට වැළඳී තිබුණු හයිපොකොන්ඩ්‍රියා රෝගී තත්ත්වය නිසාවෙන් බව මනෝවෛද්‍යවරුන් සොයාගනු ලැබුවා. වසර 3කට පසුව ඔහුව රෝහල්ගත කරනු ලැබුවේ හාවෙකුගේ රුධිරය තමාගේ ශරීරයට එන්නත් කර ගැනීම නිසා සිදු වූ ලේ විෂවීමක් නිසා වෙනුයි. ඉන්පසුව ඔහුව බෙවර්ලි මැනර් මානසික රෝහලට ඇතුළු කරනු ලැබූ අතර රෝහලේ සියලු දෙනාම එතැන් සිට ඔහුව හැඳින්වූයේ ඩ්‍රැකියුලා යන නාමයෙනුයි. ඔහු රෝහල තුලදී හමු වූ කුඩා සතුන් මරා දමමින් ඔවුන්ගේ රුධිරය පානය කිරීමට පුරුදු වූවා. වසර කීපයක ප්‍රතිකාරවලින් පසුව රිචඩ්ව නැවත සමාජයට යොමු කරනු ලැබුවේ ඔහු සමාජයට හානිදායක නොවන පුද්ගලයෙකු බව ලැබුණු වෛද්‍ය නිර්දේශ මතයි. නමුත් රිචඩ්ගේ උන්මත්ත
අමතක බව කිසිදු ආකාරයකට සුවපත් වී තිබුණේ නැහැ. එලෙස සමාජගත වූ රිචඩ් නැවතුනේ අහිංසක ජීවිත 6ක් බිලිගනිමිනුයි. රිචඩ්ගේ ලේ පිපාසය පිළිබඳව දැනගැනීමට ලැබුණු FBI ආයතනය අත්අඩංගුවට පත් වූ රිචඩ් පිළිබඳව අධ්‍යයනය කිරීමට සුප්‍රසිද්ධ අපරාධ චර්යා අධ්‍යයනකරුවෙක් වන රොබර්ට් රෙස්ලව යොමු කරවන අතර රිචඩ් ඔහුගේ මනසේ අඳුරු පැතිකඩ මෙහිදී රෙස්ලර් හට විවර කරනු ලැබුවා. ඔහු පවසා තිබුණේ නාසීන් හා පිටසක්වල ජීවීන් විසින් ඔහුව මරා දැමීමට උත්සාහ කරන බවත් එයින් ආරක්ෂා වීමට තමා මෙම ඝාතනයන් සිදු කරන බවයි. තමා පෙර සූදානමක් නොබැතිව අසල්වැසි නිවාස වෙත ගමන් කරන බවත් නිවසේ දොර අකුල් තමා තිබුණහොත් තමා එම නිවසින් පිටවන බවත් දොරේ අගුල විවෘතව පැවතුනහොත් තමා එම නිවසට ඇතුළු වන බව තවදුරටත් ඔහු පවසා සිටියා. ඒ වගේම අපරාධ සිදුවීම සිදු වූ ස්ථානයේ සෑම තැනම ඔහු මුද්‍රා සහ මල පහ කර තිබූ අතර තමා එලෙස සිදු කළේ නාසීන් තමාව පැහැර ගැනීමට එම නැවැත්වීමට බව ඔහු රෙස්ලර් හට පවසා තිබුණා. මේ ආකාරයට රිචඩ්ගේ උමතු බව හරහා මෙවැනි දාම ඝාතකන්ගේ මානසික පැතිකඩ පිළිබඳව යම් අවබෝධයක් ඔබට ලබා ගන්නට පුළුවන් වෙනවා. අවසානයේදී එනම් 1979 වසරේ රිචඩ්ට විරුද්ධව නඩු විභාගය ආරම්භ වූ අතර නඩු විභාගය තුළ දීර්ඝ වශයෙන් රිචඩ්ගේ මානසික රෝගී තත්ත්වය පිළිබඳ සාකච්ඡා කරනු ලැබුවා. අවසානයේ මාස 4ක නඩු විභාගයෙන් පසුව 1979 වසරේ මැයි මාස 8 වන දින ජූරි සභිකයින් විසින් පළමු ගණයේ මිනීමැරුම් 6කට වරදකරු කරමින් ඔහුව කැලිෆෝනියාවේ සැන් ක්වෙන්ටින් බන්ධනාගාරයේ ගෑස් කාමරයක් තුළ මරණයට පත් කිරීමට නියම කරනු ලැබුවා. සැන් ක්වෙන්ටින් බන්ධනාගාරයේ සිරගත කොට සිටි සියලු අපරාධකරුවන් රිචඩ්ට බිය වූයේ එතරම් බිහිසුණු අපරාධ සිදු කළ කිසිවෙකු එම සිරගෙදර නොසිටි නිසයි. මරුවා තමා වෙත ඒමට පෙර ඔහු මරුවා වෙත ගමන් කළා. 1980 වසරේ දෙසැම්බර් මාස 26 වන දින එනම් මීට හරියටම වසර 43කට පෙර ඖෂධ අධිමාත්‍රාවෙන් ලබාගත් රිචඩ් සිය ජීවිතය අවසන් කරගනු ලැබුවේ තමා සිදු කළ සියලු අපරාධ තමා සමගම නිහිදන් කරමින්. සැක්‍රමැන්ටෝ නගරය රිචඩ්ගේ අපරාධවලින් ඇති වූ කම්පනයෙන් තවමත් සුවපත් වී නැහැ. තමාගේ ජීවිතය ආරක්ෂා කර ගැනීමට අසරණ ජීවිත 6ක් පිළිගත් රිචඩ්ගේ නාමය තවමත් අපරාධ ගවේෂකයන්ගේ මතකයේ රැඳෙන්නේ ඔහු සිය ගොදුරු හමුවේ දැක්වූ ක්‍රූර බව නිසා වෙනුයි. එසේනම් මේ ආකාරයටයි සැක්‍රමැන්ටෝ නගරය භීතියට පත් කළ වැම්පයර් ඝාතකයා පිළිබඳව අපගේ සාකච්ඡාව අවසන් වන්නේ. අපරාධ පිළිබඳව අපගේ වසර ගණනාවක අධ්‍යයනයෙන් පෙනී ගිය වැදගත් කරුණක් වන්නේ කිසිදු ඝාතකයෙක් එකවර නිර්මාණය නොවන බවයි. ඔවුන්ගේ පූර්ව ඇඟවීම් ලක්ෂණ විද්‍යාමාන වන අතර ඒ පිළිබඳව සැලකිලිමත් වුවහොත් අනාගතයේ බිහිසුණු අපරාධකරුවෙකු නිර්මාණය වීම වර්තමානයේදී අපට නවතා ගැනීමට හැකි වෙනවා. මේ කරුණද ඔබට සිහි ගන්වමින් අදට අපි සමුගන්නම්. ඔබේ අදහස් අප සමග බෙදා ගැනීමට අමතක කරන්න එපා. යළිත් ඉක්මනින් හමුවන තුරු ඔබට සුබ දවසක්.